හැමෝටම සුබ දවසක් හැමෝම හොඳින් ඉන්නවා කියලා හිතනවා අද මේ වීඩියෝ එක පටන් ගන්නෙ හවස උයනකේ ඉඳලා අද මරීනා කිව්වා කෑම ටික හදන්න එයාට දෙන්න කියලා මං ඉතින් බෑ කියන්නේ නැතුව ඒ වැඩ ටික එයාට බාර දුන්නා ඔයාල බලනවා ඇතිනේ මේ මොකද්ද කියලා මේ තමයි ජපානයේ තියෙන මියෝගා ඉතින් මේකට ජපනිස් ජින්ජර් කියලාත් කියනවා ජපානයේ සාමාන්‍යයෙන් මේ මියෝගා කෑමවලට ගන්න අමුවෙන් එහෙම නැත්නම් පිකල් එකක් විදියට හදලා කනවා ඉතින් මේක ලිපේ තියලා තම්බලා ටෙම්පරාදු කරලා එහෙම කන්නේ නැහැ අමුවෙන් තමයි කෑමට ගන්න අද මම හදන බත් එකට මේ මියෝගවලට අමතරව මේ කොළ ජාතියක් දානවා මේකත් හරිම සුවඳයි මේකට කියන්නේ සිසෝ කියලා මගේ එළවලු වගාව නම් මේක රස්නිකාලෙට මං අනිවාර්යයෙන්ම හදා ගන්නවා මියෝගා එක කැපුවට පස්සේ ඇතුලේ මේ විදියට තමයි තියෙන්නේ අද මරීනා කෑම හදනවා කිව්වට කපන දේවල් ටික මම තමයි එයාට කපලා ලෑස්ති කරලා දුන්නේ අද මම බත් එකට මේ මාළු එක තමයි පුච්චලා කලවම් කරන්න යන්නේ මේක ලුණු දාපු මාළු జాතියක් අපිට මේක ගෙනලා නිකන් පුච්චලා බත් එක කන්න තමයි තියෙන්නේ අද මට හිතුණ අපේ ගෙදර අය ආස විදියට මේ මාළු එක පුච්චලා බත හදාගන්න අද මම හදන්නේ සබනු මසේ ගොහන්. ඒ කියන්නේ සබා මාළු පාවිච්චි කරලා බතක් කලවම් කරලා තමයි හදාගන්නේ යන්නේ. ඒකට අනිවාර්යයෙන්ම මේ උමේ බොෂි මම පාවිච්චි කරනවා. මේක හරිම රසයි. ඉතින් පොඩියට කපලා මම ටිකක් වැඩිපුර එකතු කරගන්නවා. මේ විදියට හොඳින් පොඩියටම මම උමිබොෂි එක කපා ගත්තා. මාළු එකක් දැන් ගානට පිච්චිලා තියෙන්නේ. විනාඩි 10ක් වගේ තමයි මම පුච්ච ගත්තේ. මේක දැන් වෙනම භාජනයකට අරන් තියෙනවා මන් ටිකක් නිමෙන්න. මොකද මේක අතින් කඩා ගන්න ඕනේ. තාම රසනේනේ. ඔන්න ඉතින් දැන් මරීනා සුප් එක හදන්නයි යන්නේ මේ ඔයාලා දකින්නේ අඹරපු මාළු ඒ වගේම එළවලු ಜಾති දාලා අඹරපු පේස්ට් එකක් අද මේකෙන් තමයි සුප් එක හදන්න යන්නේ
අද මිසෝ සුප් එකක් තමයි හදාගන්න යන්නේ. ඉතින් මරිනා ගොඩක් ආසයි මේ අඹරපු මාළු පේස්ට් එක දාලා සුප් හදලා බොන්න. ඉතින් මේ ලුණු දාපු වතුරක හොඳින් රත් වුණාට පස්සේ මේ පොඩියට වෙන් කරගන්න මාළු පේස්ට් එක ටික ටික එකතු කරනවා. කලින් භාජනයේ පොඩි හින්දා මම ලොකු භාජනයකට මාරු කරගත්තා. මම පාවිච්චි කරන්නේ මේ මිසෝ එක. මේක හරිම රසයි. දශීරි මිසෝ. ඉතින් මේක තමයි මම දිගටම ගෙදරට ගේන්නේ. අද මම ලුණුයි ලීක්සුයි තමයි සුප් එකට මුලින්ම එකතු කරගත්තේ. වතුර එක රත් වෙනකොට මේ වෙන් කරගත්තු මාළු පේස්ට් එක ටික ටික දාලා මිසු පේස්ට් එක දාලා කලවම් කරගන්නයි තියෙන්නේ. මිසෝ සිරුවේකත් හදලා මරිනා මිසෝ සිරුවේකේ රසත් ඔන්න බලලා රසයි කියලා කිව්වා. තැඹුණාට පස්සේ මේ විදියට තමයි තියෙන්නේ. හරිම රසයි මේ සුප් එක. ලොකු පොඩි ඕනම කෙනෙක් කැමති මේ සුප් එක බොන්න. අන්තිමට ලීක්ස් ටිකක් තිබුණා ඒ ටිකත් දැම්මා. මාළුවක නම් දැන් හොඳින් නිමිලයි තියෙන්නේ. කටුත් තියෙන හින්දා කටු ටික අයින් කළා මම මාළු ටික කෑලි කරගත්තා. මේ බත් එකට මම අනිවාර්යයෙන්ම තලඩ ටිකකුත් ආච්චිය දාලා රත් කරලා ගන්නවා. එතකොට හරිම සුවඳයි. බත් එක තැඹුණ හින්දා බත් එක චුට්ටක් කලවම් කරලා තිබ්බා ටිකක් නිමෙන්න. ඉතින් මම දැන් ලෑස්ති වෙන්නේ බත් එක කලවම් කරගන්නයි. මේ වගේ ලොකු භාජනයක් තමයි මම මේකට ගත්තේ. එතකොට ඉඩ තියෙනවනේ කලවම් කරගන්න. බත් එක දාලා ඉවරුණාට පස්සේ කපාගත්තු දේවල් එකින් එක එකතු කරන්න තියෙන්නේ. බත් ටිකක් වැඩිපුර තිබුණ හින්දා මම දෙපාරකට කලවම් කරගත්තා. මොකද අපේ ගෙදර කට්ටිය මේ බත් එක කන්න ගොඩක් ආසයි. ඒ නිසා මං ටිකක් බත් වැඩිපුර අද උයා ගත්තා. කපපු දේවල් වලින් මම භාගයක් තමයි මේකට එකතු කරගන්නේ. අනිත් භාජනේ ඉතුරු ටික කලවම් කරගන්නවා කියලා හිතුවා. උමේ බොෂිවල හොඳ ඇඹුල් ගතියක් තියෙන හින්දා මේ බත් එකට හොඳටම රස එකතු වෙනවා. ඊට අමතරව මේකට ලුණු කුඩු විතරයි පාවිච්චි කරන්නේ. ඊට අමතර කිසිම දෙයක් මේකට එකතු කරන්නේ නැහැ. දැන් තියෙන්නේ හොඳින් කලවම් කරගන්න. ගොඩාක් ලේසි මෙහි කෑම ජාති හදලා ලෑස්ති කරගන්න. වෙලා යන කෑමක් තියෙනවා. ඊට අමතරම මේ වගේ ඉක්මනින්ම හදාගන්න පුළුවන් කෑම ගොඩාක් තියෙනවා. ඔන්න මම සබානෝ මසෙගොහන් හදලා ඉවරයි. රස බලන්න එක්කෙනෙක් බලාගෙන ඉන්නවා. මම එක කොටසක් හැදුවනේ. ඉතුරු කොටස මරිනට කලවම් කරන්න දෙන්න කියලා කිව්වා. ඉතින් මං කිව්වා රයිස් කුකර් එකේ භාජනයේටම කලවම් කරලා ගන්න කියලා මේ බත් එක. ජපනිස් කෑම වලින් ආස කරන එක කෑමක් තමයි මේ තියෙන්නේ. අපේ ගෙදර හැමෝම වගේ ගොඩාක් ආසයි. විශේෂයෙන්ම සුදු අම්මා. මම ඉතින් සුප් එකක් දැන් දාලා ගන්නවා කට්ටියට දෙන්න. ජපානයේ බත් කන්නේ මේ වගේ පුංචි බෝල් වල දාලා. අපි ලංකාවේ කරි රයිස් කන්නේ ටිකක් ලොකු පිඟානකනේ. මෙයාලා ඉතින් මේ වගේ බත් කන්නේ අනිවාර්යයෙන්ම මේ වගේ පුංචි බෝල් එකට. මේකට කියන්නේ ඔචවන් කියලා.
කට්ටියම රැට කාලා බත් ටිකක් ඉතුරු වුණා හස්බන්ඩ් කිව්වා එයාට දෙන්න කියලා මේක අරගෙන යන්න වැඩ කරන තැනට ඔයාලා බලන්නකෝ මරීනා චොකලට් කාලා ඉතුරු වෙච්ච ඒ කඩදාසියෙන් හදන්නේ මොනවද කියලා මරීනාට ඉතින් මේ වගේ පුංචි කඩදාසියක් අතට හම්බෙච්ච ගමන්ම මේ වගේ එක එක දේවල් එයා හදන්න හරිම ආසයි ජපානයේ මේවට කියන්නේ ඔරිගමි කියලා. ඉතින් මරීනා ඔරිගමි හදන්න ගොඩක් ආස ළමෙක්. අතේ මොනවා හරි කොල කෑල්ලක් හම්බෙච්ච ගමන් මොනවා හරි හදනවා. අපි බලමුකෝ මෙයා මොනවද හදන්නේ කියලා. කලින් එකක් එයා හදාගත්තා. මං කිව්වා මට පෙන්වන්න කොයා හදන විදිය කියලා. ඒ ගමන් මං චුට්ටක් ඉතින් වීඩියෝ කරගත්තා. කලින් හදපු එක තමයි එහා පැත්තේ තියෙන්නේ. බලන්නකෝ ඒකේ පොඩි මේ දැන් හදපු කඩදාසියෙන් බාගයක් අරගෙන තමයි කලින් එක එයා හැදුවේ. ඉතින් මරිනා හරි මාසයි චූටියට මේ වගේ හොරිගමි හදන්න. මරීනට මොනවා හරි කඩදාසි කෑල්ලක් එහෙම නැත්තම් පත්තර කෑල්ලක් අතට හම්බෙච්ච ගමන්ම මේ වගේ එක එක දේවල් තමයි එයා හදන්නේ. බලන්නකෝ දැන් එයා හදාගත්තු දෙකම එකක් ලොකුයි එකක් ගොඩාක් පොඩි. ඒ පොඩි ඒවා හදන්න හරිම අමාරුයි. ඒ වුණාට මරීනා හරි ආසයි චූටි ඒවා හදන්න. ජපානයේ නම් මේ ඔරිගමි හදන්න වෙනම කඩදාසි කඩවල තියෙනවා ගන්න. අපේ මේ දවස මේ විදියට තමයි ගත වෙලා ගියේ. මේ ඔයාලා දකින්නේ පව්වෙනිදා. බලන්නකෝ හිම ටික. සඳුදා උදේ තමයි මම මේ හිම ටික අදින්නේ වැඩට යන්න කලින්. මරීනාට කිව්වා පුළුවන් නම් චුට්ටක් උඩ ඉඳලා වීඩියෝ කරලා දෙන්න කියලා. එයා තමයි මේ උඩ තට්ටුවේ ඉඳලා එයත් මේ ඉස්කෝලේට යන්න ලෑස්ති වෙන ගමන් මට වීඩියෝ කරලා දුන්නේ. මරීනා ඉතින් ලෑස්ති වෙලා එළියට එනකම් මට වීඩියෝ කරන්න බැරුව ගියා. මොකද වීඩියෝ කර කර හිම අදින්න ගියාම වෙලාව යනවනේ. මට වැඩට යන්නත් ඕනේ, මරීනා ඉස්කෝලේ යන්නත් ඕනේ. ඒකින්ද මරීනා ලෑස්ති වෙලා එළියට ආවට පස්සේ තමයි මේ වීඩියෝ ටික මට යා අරගෙන දුන්නේ. එතකම් මම මේ තියෙන හිම ටික ඇද්දා. අපිට දැන් හිම දාගන්නත් තැනක් නැති තරමට හිම වලින් පිරීලා. අනිවාර්යයෙන්ම Tamange ගෙවල් ඉස්සරහා තියෙන හිම ටික Tamange ගේ ළඟම තමයි දාගන්න ඕනේ. අනිත් අයගේ වත්තේ දාන්න යන්නේ නැහැ. අපේ ගෙදරට පිටිපස්සේ පුංචි ඉඩ කෑල්ලක් තියෙනවා. ඉතින් අපිට පිටිපස්සට යනවා නම් ටිකක් කැරකිලා යන්න ඕනේ. ඒ පිටිපස්ස පැත්ත පාවිච්චි කරගන්නේ අල්ලපු ගෙදර ඇන්ටි හිම දාන්න. එයාලා අපෙන් අවසර අරගෙන තමයි ඒ තැනට හිම ටිකක් දාන්නේ. මෙහි සාමාන්‍යයෙන් තවත් කෙනෙකුගේ ඉඩමේ කිසිම දෙයක් දාන්නේ කරන්නේ නැහැ, අහන්නේ නැතුව. අනිවාර්යයෙන් මේ කෙනාගෙන් අවසර අරගෙන තමයි දාන්නේ. අපෙනුත් අවසරේ ගත්තට පස්සේ තමයි ඒ ඇන්ටි හිම වුණත් දැම්මේ. අම්බානෙට ඊයේ රෑ හිම වැටිලා තිබුණා. ඉතින් වෙලාව හදාගෙන ඉක්මනින්ම වැඩට යන්න කලින් හිම ටික ඇදලා දාගත්තා. එක දිගට හිම අදිනවා කියන්නේත් එපා වෙනව නේද කියලා සමහර අය අහලා තිබුණා. ඇත්තටම එක දිගට හිම වැටෙනකොට එපා වෙනවා. මොකද සමහර වෙලාවට හිම හරිම බරයි. සමහර වෙලාවල් වලට සැහැල්ලුයි. අද නම් හිම පොඩ්ඩක්වත් බර නැහැ. බලන්නකෝ මේ හිම තට්ටුවේ උස කේක් එකක් අයිසිං කරලා වගේ. මම ඉතින් ඉන්නේ හොක්කයිඩෝ වලනේ. සීතල කාලෙට අපිට මේ වගේ හිම වැටෙනවා කියන්නේ සාමාන්‍ය දෙයක්. සමහර අවුරුදු වලට ටිකක් වැඩිපුරම වැටෙනවා. සමහර අවුරුදු වලට ටිකක් අඩුවෙන් වැටෙනවා.
අපි හිතුවේ මේ අවුරුද්දේ හිම ගොඩක් අඩු වෙයි කියලා. මොකද දෙසැම්බර් වගේ වෙනකොට හිම ලොකුවට තිබුණේ නැති නිසා. ඒ වුණාට හොඳටම වැටෙන්න පටන් ගත්තා ජනවාරි පටන් ගන්නවත් එක්කම. මම ඉන්න පැත්තේ සීතල කාලෙට මෙන්න මේ විදියට තමයි සුදුම සුදු පාටින් පිරීලා තියෙන්නේ. ඒකත් එක අතකට හරිම ලස්සනයි. මොකද බලන්නකෝ පාරවල් වාහන හැම තැනම වගේ සුදු පාටින් පිරීලා. රස්නේ රටක ඉඳලා එකපාරටම මේ වගේ සීතල පැත්තකට ආවා කියන්නේ ලොකු වෙනස්කමක් තියෙනවා. මට අද වගේ මතකයි මම මුලින්ම හොක්කයිඩෝ වලට ඇවිල්ලා බහිනකොට හොඳටම හිම වැටෙන දවසක්. මට සීතල වුණත් ඒ සීතල අමතක වුණා හිම දැක්කහම. ටිකක් වෙලා ටැක්සි එකෙන් බැහැලා එළියට වෙලා හිටියා මම හිම වැටෙන දිහා බලාගෙන. හස්බන්ඩ් මට කතා කරා සීතලයි නේද ගේ ඇතුළට යමු කියලා. භාෂාව නම් එතකොට බැහැ මට. අතින් තමයි එයා මට පෙන්නුවේ සීතලයිනේ ඇතුළට යමු කියලා. ඉතින් මට අද වගේ ඒ දවස මතකයි. ඔන්න ඉතින් හිම ටික ඇදලා දාලා මමත් වැඩට යනවා. මරිනත් ඔන්න ඉස්කෝලේ යන ගමන් ඉන්නේ. ජපානයට ඇවිල්ලා අවුරුද්දකට පස්සේ තමයි මම පළවෙනි වතාවට ජොබ් එකක් කරන්න පටන් ගත්තේ. මොකද මට ලොකුවට භාෂාව බැහැනේ. වැඩ කරන්න ගන්නකොටත් ඉතින් මට භාෂාව බැහැ. පස්සේ තමයි ටික ටික මම ඉගෙන ගත්තේ. මම වැඩ කරන තැන බලන්න ඕනේ කියලා සමහර අය කියලා තිබුණා. මං උගොල්ලන්ට පෙන්නන්නම්. මම ජපානයට ආවේ ජනවාරිනේ. එතකොට හොඳටම සීතල කාලේ. හිම වැටෙනවා, ඒ වගේම සීතලයි. මේ දෙකම මම හොඳින් රසවින්දා. ඔන්න ඉතින් අපේ මේ දවස් දෙක ගත වුණේ මේ විදිහටයි. මං හිතනවා මේ වීඩියෝ එක ඔයාලා ආසාවෙන් බලන්න ඇති කියලා. අලුත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනින්ම එන්නම්. හැමෝම පරිස්සමින් සතුටින් ඉන්න.